ඔයා දන්නවද? සමහර මිනිස්සු හේතුවක් නැතුවම ළඟ හිටියා. ඔව්. දුක සැප ඇහුවා, ආදරේ කළා, තවමත් ආදරේ කරනවා. කෝල් කරනවා, හිනස්සනවා. කියන්නේ මොකද්ද? ඒ ඔක්කොම අහන් ඉන්නවා. ඒ හැමදේම කොච්චර වටිනවද අපේ ජීවිතේට? වැඩිපුරම හිත හදනවා. හැමෝටම ඉන්න ඕනෙම එහෙම කෙනෙක්. ගොඩක් වෙලාවට එයා යාළුවෙක්, හිතවතෙක්, එහෙම නැත්තම් පෙම්වතෙක්, පෙම්වතියක්, මේ කවුරුම හරි. හොඳ හිතක් එක්ක මේ ලෝකෙට ආපු මිනිස්සු. ඇත්තටම මුණ ගැහෙන්න ඕනි එහෙම මිනිස්සු. එහෙම මිනිස්සු ලං වෙන, හමු වෙන මම, ඔයා හරි වාසනාවන්තයි. එහෙම මිනිස්සු තමයි සංසාරේ හැමදාම අපිට හමු වෙන්නම ඕනේ. ඒ මිනිස්සුන්ට වචනෙකින්වත් වැරැද්දක් අපි කරන්න හොඳ නෑ. ඒ විතරකුත් නෙමෙයි. අපි එයාලට වචනෙන් නොකිව්වත් ගොඩක් ආදරේ කරන්න ඕනි. මමත් එහෙමයි. වචනෙන් නොකිව්වත් ගොඩාක් ආදරේ.